දැන් මේ රටේ ජනතාවට දැඩි පීඩනයක් තියෙනවා තුන් එලකාප මිනිස්සුන්ට ලෙව කන්න වෙලා තියෙනවා ළමයින්ට සපත්තු කුට්ටම දෙන්න බෑ ස්කූල් බෑග් එකක් අරන් දෙන්න බෑ ආ තියෙනවා QR කෝඩ් එකට හුරු වෙන්න වෙලා තියෙනවා ඒ වගේම බාල බෙහෙත් බොන්න හුරු වෙන්න වෙලා තියෙනවා සාමාන්‍යව හම්බ කරන මුදලට අසාමාන්‍යව ගන්න බදු වලට හුරු වෙන්න වෙලා තියෙනවා කරන්ට් බිල වතුර බිල අතනෝමතික ලෙස වැඩි කරාම ඒකට හුරු වෙන්න වෙලා තියෙනවා ඒ නිසා ජනතාව අසීමාන්තික පීඩාවට ලක් වෙලා තද වෙලා ඉන්නේ තරහ වෙලා ඉන්නේ ඒ තරහ පිට කරන්න එක ක්‍රමයක් තමයි जनता मुत्वर्मने कट्टी करना उद्घोषण है भाई हेमदाम चंद्यक्का मेम रैल्ला केनो जनता का पीड़ने पीट करने नमूत चंद देने ने कोट जनता का कल्पना करना पीड़ने पीट करना वागे म विकल्प वैध पीली वाले क्रियात्मक करने पुलों काट द केली वरला इन्सा ते मेम होते वेदी जाति अंतर मूल्य आरमुदला මේ ප්‍රශ්න විසඳන්න බෑ කියලා සාමාන්‍ය ගමේ මිනිස්සු දන්නවා. ඒක තනි පුද්ගලයෙකුට කරන්න බෑ කියන එක සාමාන්‍ය මිනිස්සු දන්නවා. එතකොට මේක කරන්න පුළුවන් කණ්ඩායමකට පමණයි. ඒ කණ්ඩායමට ලෝකයාගේ පිළිගැනීම තියෙන්න ඕන, ක්‍රියාකාරී කණ්ඩායමක් වෙන්න ඕන, නිර්මාණශීලී කණ්ඩායමක් වෙන්න ඕන කියන එකත් ජනතාව දන්නවා. අපි ජනතාව මිත්‍ර පෙරමුණට අභියෝග කරනවා මේ රටේ ආර්ථිකය දිනු කරන්නේ කොහමද? කෘෂි කර්මාන්තය දිනු කරන්නේ කොහමද? වාරි කර්මාන්තය දිනු කරන්නේ කොහමද? අධ්‍යාපනය දිනු කරන්නේ කොහමද? ප්‍රවාහනය දිනු කරන්නේ කොහමද? සෞඛ්‍ය දිනු කරන්නේ කොහමද? නව වෙළඳපොළකට විවර වෙන්නේ කොහමද? ආදායම් වැඩි කරගන්නේ කොහමද? ජාත්‍යන්තරයක ගනුදෙනු කරන්නේ කොහමද කියන එක පිළිබඳව ඕන් කියන්න ඕන. එහෙම නැතුව මේ කම්පැනි වල ඉන්න අධ්‍යක්ෂ මණ්ඩල බය කරලා ස්ට්‍රයික් කරනවා කියලා කප්පම් අරගෙනද මේ රට හදන්නේ? එහෙම නැත්නම් ජපානයේ නොරිටාකේ වගේ සමාගම් ලංකාව වටාම ෆෝචුන් 500 කම්පැනිස් වල මේ ස්ට්‍රයික් කරනවා කියලා බය කරලා එලවලද රට හදන්නේ? එහෙම නැත්නම් මොනෑෂ් වගේ විශ්වවිද්‍යාලයක් ලංකාවට ආවම ඒවා එලවලද මේ රට හදන්නේ? එහෙම නැත්නම් විදේශ ආයෝජකයෝ ලංකාව ඇතුළේ ඉන්න අයව ඒ කම්පැනි වල ස්ට්‍රයික් කරනවා කියලා බය කරලාද යවන්නේ? යවලද රට හදන්නේ? ඒක ඒගොල්ලෝ කියන්න ඕන. මොකද්ද වැඩපිළිවෙල? ඉතින් ඒ නිසා මේ රටට කෙලවණ අය කවුද කියන එක මේ රටේ ජනතාව දන්නවා. එවැනි අයට ජනතාව පීඩණය පිට කරන්න යම් යම් දේවල් කතා කරනවා ඡන්ද දෙද්දී විකල්ප जनता